සුබ දවසක් මගේ යාළුවෝ සියලු දෙනාටම ආයුබෝවන්. ඒ වගේම සුබ නත්තලක් වේවා. ඔන්න අපි ආද කාන්තාරය ආවා. කාන්තාරය ඇවිල්ලා විශේෂ කෑමක් හැදුවා. කකුළු හොද්දක්. කකුළු හොද්දක් නොහොත් කකුටු හොද්දක්. මං කන්න ගොඩක් කැමතියි. ගොඩක් රසයි. පෙලක් අය කකුලෝ කියනවා, පෙලක් අය කකුටු කියනවා. මම ආමන්ත්‍රණය කරන්නම් මේකට කකුලුව කියලා. කකුළු හොද්ද සාමාන්‍යයෙන් කොහොම ඉවත් රසයි. මම මේකට විශේෂ දෙයක් දාලා නැහැ. ඒකේ රස දන්නවා කන්න කැමති අය, කන්න කැමති අය නම් රස දන්නේ නැහැ. මේකට මම විශේෂ දෙයක් දැම්මේ නැහැ. දාලා තියෙන්නේ බීලුණු ගෙඩි දෙකක් හීනියට කපලා තෙම්පරා දුර දැම්මා. සුදුලුණු බික් දෙකක් හීනියට කපලා දැම්මා. ඉඟුරු චූටි කෑල්ලක් කපලා දැම්මා. ඒක තෙම්පරා දුරනට පස්සේ තක්කාලි ගෙඩි 3ක් විතර කපලා දැම්මා. ඒකත් තෙම්පරා දුරනට පස්සේ කොත්තමල්ලි කොළ චුට්ටක් දැම්මා. කොත්තමල්ලි කොළ ටිකට උඩින් මම දැම්මා කක්කුට්ටු ටික, නොහොත් කකුලුව ටික. කකුලෝ ටික දාලා ඒකට උඩින් දැම්මම කෑලි කුඩු තේ හැටි 2යි. එතකොට කකුඩු ස්වල්පයයි ලුණු ටිකයි. එච්චර තමයි දැම්මේ. ඒක තෙම්පරා දුන්නාට පස්සේ තෙම්පරා දෙන්න තියලා තෙම්පරා දුන්නාට පස්සේ වතුර කෝප්ප භාගයක් විතර දැම්මා. වතුර කෝප්ප භාගයක් විතර දාලා මේක වහලා මද ගින්දරේ තිබ්බා. ඊට පස්සේ ඒක තැම්බුණාට පස්සේ තේ වතුර ටික ඔක්කොම හොඳට හේදලා තක්කලිස්ම විතරයි දැන් තියෙන්නේ මේකේ. මේක ගොඩාක් රසයි. කාන්තාරයට ඇවිල්ලා මේක උයන නිසා ඊට වැඩිය රසයි මං හිතන්නේ කාන්තාරේ ඉඳන් අපි කන නිසා ගොඩක් රසයි. අපි කාන්තාරේ මේ ඇවිල්ලා උයපු නිසාද මන් දන්නේ මාරම රසයි. කක්කුට සාමාන්‍ය වතුරෙන් තඹලා ගත්තත් රසයි. කක්කුට කියන එක ගොඩක් අය කන්න කැමතියි. අරාබි කට්ටිය මේ කක්කුට තඹලා කනවා, පුච්චලා කනවා මේ වැල්ලට ගෙනල්ලා වැඩි ගොඩේ අඟුරු පුච්චලා. මම නම් එහෙම දෙයක් කරලා නැහැ. මම හොදිය එකක් තමයි හදලා තියෙන්නේ. ගොඩක් රසයි. එහෙනම් ගොඩක් ස්තුතියි මගේ යාළුවෝ සේරටම මගේ වීඩියෝ එක බලුවට. සුබ දවසක් සියලු දෙනාටම. තෙරුවන් සරණයි. ජේසුපේටයි. පරිස්සමට ඉන්නලා සියලු දෙනාම ආදරේ ගොඩක්.